අයිබෝවන්. රටේ ලෝකේ අපිට කතා කරන්න එක එක දවසට එක එක මාතෘකා ගොඩනගෙනවා. හොඳ විදිහට නරක විදිහට කොහොම වුණත් ජීවිතේ අපි හැමදාම එක එක මාතෘකා ගැන කතා කරනවානේ. ඉතින් අදත් අපි කතා කරන්න යන්නේ මාතෘකාවක් ගැන. හැබැයි අද දවසේදී අපි සතුටින් hina වෙලා කතා කරන්න පුළුවන් මාතෘකාවක් ගැන නෙවෙයි කතා කරන්න යන්නේ. මොකද ලාංකේය සිනමාවට ලංකාවට අපිට වෙච්ච ලොකු පාඩුවක් ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. අනිවාර්යයෙන්ම ලංකාවේ සිනමාවේ නිලි රැජිනිය විදිහට විරුද්ධාවලි ලබාගෙන තියෙන මාලිනී ෆොන්සේකා මහත්මිය අපි අතරින් වෙන් වුණා. ඉතින් මේ කාරණාව ඇත්තටම ලංකාවේ කලාවට විතරක් නෙවෙයි ලෝකෙම කලාවට විශාල පාඩුවක් විදිහට පෙන්වලා දෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි අද කල්පනා කරා එතුමිය ගැන කතා කරන්න. ලංකාවට විතරක් නෙමෙයි අර කිව්වා වගේම ලෝකයේම තාරකාවක් විදිහට බබලන්න තරුගුණය ඇයට තිබුණා. තරුගුණය කියන දේ එහෙම ලේසියෙන් චරිතයකට එහෙම ලේසියෙන් කෙනෙක්ට ලබා ගන්න බෑ. ඒකට සතත අභ්‍යාසය හැකියාව විතරක් නෙමෙයි වාසනාවක් තියෙන්නම ඕනේ. හැබැයි ඇයට ඒ හැමදේම නොඅඩුව තිබුණා. ලස්සන රූපයක්, හැමෝම ආදරය කරන රූපයක්, ඒ වගේම ලස්සන කටහඬක් ඇයට තිබුණා. ඕන කෙනෙක්ගේ ආකර්ෂණය දිනා ගන්න පුළුවන් විදිහේ කටහඬක් ඇයට තිබුණා. ඒ වගේම ඒක අපි අර කියන්නේ යුනික් කියලා. එහෙම කටහඬක්. කොහෙන් ඇහුණත් මොන චිත්‍රපටයක, වේදිකා නාට්‍යයක, මොන ටෙලි නාට්‍යයක ඇහුණත් ඇය බඳුන ගන්න ඒ කටහඬට පුළුවන්කම තියෙනවා. ඒ වගේම රූපයට හරිම ලස්සනයි. ඇය මිය යන මොහොත දක්වාම ලස්සන රූපයක් තිබුණු චරිතයක්. අනිවාර්යයෙන්ම. ඉතින් අපි වැඩි අටුවටි ගැටිප්පරි නැතුව එතුමිය ගැන කතා කරමු. කතාව පටන් ගන්නෙදිම අපි මුලින්ම එතුමියගේ උපතේ ඉඳලා කතා කරමු. මොකද එතුමිය ඉපදෙන්නේ 1947 අවුරුද්දේ ගිල්බර්ට් සහ සීලවති ෆොන්සේකා කියන යුවලට දාව තුන්වෙනි දරුවා විදිහට පවුලේ එතුමිය උපත ලබන්නේ. ඊට පස්සේ මූලික අධ්‍යාපනය ලබන්නේ සාන්ත ජෝන් විද්‍යාලය නුගේගොඩ. ඊට පස්සේ එතුමිය කැලණිය ගුරුකුල මහාවිද්‍යාලයට යනවා අධ්‍යාපනය වැඩි දුරටත් හදාරන්න. ඉතින් මේ විදිහට තමයි එතුමියගේ පාසල් අධ්‍යාපනය සහ ළමා කාලය ගත වෙන්නේ. ඔය විදිහට පාසල් අධ්‍යාපනය ළමා කාලය එක්කම ඇය මුලින්ම සිනමා නිලියක් විදිහට නෙමෙයි ලාංකේය කලාවට ප්‍රවිෂ්ඨ වෙන්නේ. ඇය ඉස්සල්ලාම වේදිකා නාට්‍ය නිලියක් විදිහට තමයි ලංකාවේ කලාකෙත පෝෂණය කරන්න දායක වෙන්නේ. ඉතින් එතුමිය ඒ විදිහට සම්බන්ධ වෙන්නේ 1963 අවුරුද්දේ. 1963 අවුරුද්දේ නොරත රත කියන වේදිකා නාට්‍යයත් එක්ක තමයි එතුමිය සම්බන්ධ වෙන්නේ. එතනින් තමයි එතුමිය නිල වශයෙන් කලාවත් එක්ක සම්බන්ධ වෙන්නේ කියලා කියන්න බලමු. මොකද පාසල් කාලේදී කලාවත් එක්ක සම්බන්ධ වෙන අවස්ථාවල් ඕන තරම් තියෙනවානේ. ඉතින් නිල වශයෙන් කලාවත් එක්ක සම්බන්ධ වෙන්නේ මේ වේදිකා නාට්‍ය හරහා තමයි. ඒ වගේමයි 1968 අවුරුද්ද එතුමියට ඉතාමත් වැදගත් අවුරුද්දක් වෙනවා. ඒකට හේතුව තමයි 1968 තමයි එතුමිය ලංකාවේ නැත්නම් ජාතික මට්ටමින් වේදිකා නාට්‍යවල හොඳම නිලිය සම්මානය ලබා ගන්නේ. ඉතින් ඒක ඒ සම්මානය ලබා ගන්නේ රංගනයෙන් දායක වෙච්ච අකල් වැස්ස කියන ස්ටේජ් ඩ්‍රාමා එක. එහෙම නැත්නම් වේදිකා නාට්‍ය. වේදිකා නාට්‍ය හරහා එතුමියට හැකියාව ලැබෙනවා ජාතික මට්ටමින් ලංකාවේ හොඳම නිලිය බවට පත් වෙන්න. ඉතින් ඒක එතුමිය ලැබපු විශාල ජයග්‍රහණයක්. සහ ඒ ජයග්‍රහණය සමහරට හේතු වෙන්න ඇති අද වෙද්දී ලංකාවේ මේ සාදුර එන්න එතුමියට කලාව තුල. අනිවාර්යයෙන්ම ඒ ජයග්‍රහණය තමයි ඇයට පාර පෙන්වන්නේ සිනමා නිලියක් වෙන්න. සිනමා නිලියක් වෙන්න ඇයට පාර පෙන්වන්නේ ඒ ජයග්‍රහණය. අද වෙනකොට මාලිනී ෆොන්සේකා කියන සිනමා නිලියව අපි දැනගන්නේ ඒ ජයග්‍රහණයත් එක්ක. එතනදී ඇයගේ සහෝදරයෙක් වුණු ආනන්ද ෆොන්සේකා මහත්මයා ඇයව සිනමාවට හඳුන්වා දෙනවා. ජෝ අබේවික්‍රම, තිස්ස ලියනසූරිය මේ වගේ අති දැවැන්ත චරිතයක වැඩ කරන්න ඇයට පුළුවන්කම ලැබෙනවා. 1968 දී තිස්ස ලියනසූරියගේ පුංචි බබා කියන සිනමා නිර්මාණයෙන් තමයි ඇය මුලින්ම සිනමාවට ප්‍රවිෂ්ඨ වෙන්නේ.
ඒ වර්ෂයේදීම දහසක් සිතුවිලි අබුද්දස්ස කාලේ ආදරවන්තයෝ මේ වගේ චිත්‍රපටිවල රඟපානත් ඇයට අවස්ථාව හිමි වෙනවා. ඔතනින් පටන් ගන්නවා ඇයගේ සිනමා දිවිය. අද වෙනතුරුත් ලංකාවේ විතරක් නෙමෙයි මුළු ලෝකෙම තමන්ගේ නම බබලවන්න පුළුවන් වෙන සිනමා නිලියක් වෙන්න ඇය පාර හදාගන්නේ එහෙම. ඒ විදිහට පාර හදාගෙන අද වෙද්දි සිනමා කෘති නැත්නම් අපි කියනවා ෆිල්ම්ස් එහෙම නැත්නම් චිත්‍රපටි 140කට වැඩි ප්‍රමාණයක ඇය සම්බන්ධ වෙලා තියෙනවා. රංගනයෙන් සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් එතනදී විශේෂයෙන්ම සඳහන් කළ යුතු සිනමා කෘති කිහිපයක් තිබෙනවා. එතනින් එකක් තමයි ලෙස්ටර් ජේම්ස් පීරිස් මහත්මයා විසින් නිර්මාණය කරපු නිධානය චිත්‍රපටය. අදටත් කතා වෙන විශාල වශයෙන් ගොඩක් දැනුම සම්බන්ධ නැත්නම් දැනුම් සම්භාරයක් අපිට එකතු කරගන්නට පුළුවන් චිත්‍රපටයක් විදිහට අදටත් කතා වෙන චිත්‍රපටයක් තමයි. ඒ වගේමයි තව චිත්‍රපටි කිහිපයක් මේ විදිහට වටිනාකමක් තියෙන චිත්‍රපටි විදිහට පෙන්වලා දෙන්න පුළුවන්කම තියෙනවා. එතනින් තවත් චිත්‍රපටි කිහිපයක් විදිහට ධර්මසේන පතිරාජයන්ගේ එයා දැන් ලොකු ළමෙක් සහ බඹරු ඇවිත් කියන චිත්‍රපටි දෙකත් පෙන්වලා දෙන්න පුළුවන්කම තියෙනවා. චිත්‍රපට රංගනයෙන් විතරක් නෙමෙයි අය චිත්‍රපට අධ්‍යක්ෂිකාවක් විදිහටත් නිෂ්පාදිකාවක් විදිහටත් කටයුතු කරලා තියෙනවා. 1984 දී සසර චේතනා කියන චිත්‍රපටයේ අධ්‍යක්ෂිකාව විදිහටත් නිෂ්පාදිකාව විදිහටත් කටයුතු කරන්නේ අපි අද මේ කතා කරන මාලිනී ෆොන්සේකා. ඇයට පුළුවන්කම ලැබෙනවා නිෂ්පාදිකවරයක් විදිහටම අධ්‍යක්ෂකවරියක් විදිහටත් ඒ චිත්‍රපටයේ කටයුතු කරන්න. 1987 දී අහිංසා චිත්‍රපටය 1991 දී ස්ත්‍රී කියන චිත්‍රපටයත් අධ්‍යක්ෂණයෙන් දායක වෙන්නේ ඇය. මේ විදිහට චිත්‍රපටිවල විතරක් නෙමෙයි. මෙතුමිය එතනින් එහාට ගිහිල්ලා පුංචි තිරේ එහෙම නැත්නම් අපි කියනවානේ ටෙලිග්‍රෑම් එහෙම නැත්නම් අපි කියනවා සරලම කිව්වොත් සුද්ධ සිංහලෙන් කිව්වොත් ටෙලිනාට්‍ය. ඉතින් මේ ටෙලිනාට්‍යවලත් එතුමිය තමන්ගේ රංගන කුසලතාවය දක්වලා තියෙනවා, පෙන්눔 කරලා තියෙනවා. එතනදී එතුමිය මේ විදිහට බලපෑමක් ඇති කරපු ටෙලිනාට්‍ය විදිහට පෙන්වලා දෙන්න පුළුවන් මැනලද පුතේ කිරිදුන්නේ. ඒ වගේම එතනින් එහාට ගියාම පිටගම් කාර්යෝ, ඒ වගේම කෙම්මුර මේ වගේ ටෙලිනාට්‍ය පෙන්වලා දෙන්න පුළුවන්. ඒ වගේමයි මේ විශේෂත්වය වෙන්නේ මේ ටෙලිනාට්‍යවල මේ ටෙලිනාට්‍යවල දක්වපු දක්ෂකම් නැත්නම් මේ රංගන කුසලතාවයෙන් හින්දාම මෙතුමියට විශාල ප්‍රමාණයක සම්මාන දිනා ගන්න හැකියාව උදා වෙලා තියෙනවා. ජාතික මට්ටමින් විතරක් නෙමෙයි. අර අපි කියන ලෝකේ නම බබලවන්න පුළුවන් වෙලා තියෙන ඇගේ රංගන කුසලතාවයෙන් විතරක්ම නෙමෙයි. ඇයට ඇගේ රංගන කුසලතාවයෙන් නිසාම සම්මාන ලැබිලා තියෙනවා. මේ සම්මාන වලට පාත්‍ර වෙලා ගෞරවය ලැබලා ලංකාවේ නම ඉහළට ගෙනියන්න ඇයට පුළුවන්කම ලැබිලා තියෙනවා. ඉතින් විශේෂයෙන්ම ආඩම්බර වෙන්න හේතුවක් තමයි ලංකාවේ පළමු නිලිය මේ විදිහට ජාත්‍යන්තර සම්මානයට ගෞරවයට පාත්‍ර වුණා. 1975 වර්ෂයේදී ඇයට පුළුවන්කම ලැබෙනවා මොස්කව් ජාත්‍යන්තර සිනමා උළෙලේ සම්මානයටත් ගෞරවයටත් පාත්‍ර වෙන්න. ලංකාවේ නම ජාත්‍යන්තර මට්ටමින් ගෞරවයට පාත්‍ර කරන්න ඇයට පුළුවන්කම ලැබිලා තියෙනවා. මොස්කව් ජාත්‍යන්තර චිත්‍රපට උළෙලේදී ඒ ලැබුණු සම්මානය විශේෂ ජූරි සම්මානයක්. ඉතින් මේ විතරක් නෙමෙයි 1977 වර්ෂයේදී ඇයට පුළුවන්කම ලැබෙනවා නවදිල්ලිය චිත්‍රපට උළෙලෙනුත් සම්මානයට ගෞරව ආදරයට පාත්‍ර වෙන්න. අනිවාර්යයෙන්ම. ඒ වගේමයි 2010 අවුරුද්දේදී විශේෂ ජයග්‍රහණයක් එතුමියට හිමි කරගන්න පුළුවන් වෙනවා. ඒ තමයි ලංකාවේ නෙමෙයි සමහරවිට ලෝකේ සුපිරි චිත්‍රපට රංගන ශිල්පීන් 25 දෙනා අතරට ඇයගේ නම ඇතුළත් කරගන්න එතුමියට හැකියාව ලැබෙනවා. මේ ලිස්ට් එක එහෙම නැත්නම් අපි කියනවා මේ ලයිස්තුව ඉංග්‍රීසි පොඩ්ඩක් මං ඉන්නවනේ සිංහලෙන් කියලා දෙන්න. ඉතින් මේ ලයිස්තුව ඉදිරිපත් කරන නැත්නම් පිට කරන්නේ CNN මාධ්‍ය ජාලය හරහා. ඉතින් ඔවුන්ගේ මේ ලයිස්තුවේ මාලිනියගේ නම ඇතුළත් කරගන්නට ඇයට හැකියාව ලැබෙනවා. ඒ වගේමයි 2003 අවුරුද්දේ මීට අවුරුදු 7කට කලින් ඊට අවුරුදු 7කට කලින් නෙවෙයි ඒ 2003 අවුරුද්දේදී මාලිනියේ නමින් ගෞරවාන්විත උත්සවයක් එතුමියව සැමරීමට නිර්මාණය කරනවා නැත්නම් සංවිධානය කරනු ලබනවා. ඉතින් මේ වැඩසටහන ක්‍රියාත්මක වෙන්නේ බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාව. එහෙම නැත්නම් අපි දන්න සිංහලෙන් කිව්වොත් BMS එකේ.
ඉතින් මේ වගේ උත්සව සැමරීම් සහ සම්මාන රාශියකට පාත්‍ර වෙන්න මෙතුමියට ඉතිහාසයේ ඉඳලා අද වෙනකල් නැත්නම් මේ අවසාන මොහොත වෙනකල් ඇයට හැකියාව අවස්ථාව ලැබෙනවා. ඇයට ඒ වෙනුවෙන් වාසනාව තිබුණා. අනිවාර්යයෙන්ම. ඒ වගේමයි ඒ වාසනාව විතර නෙවෙයි දක්ෂතාවය. මොකද ඒ දක්ෂතාවය ඒ හැකියාව නැත්තම් කොච්චර වාසනාවක් තිබුණත් ඇත්තටම ප්‍රයෝජනයක් නැහැ. රටට ප්‍රයෝජනයකුත් නැහැ, ලංකාවට විතරක් නෙවෙයි ලෝකෙට ප්‍රයෝජනයකුත් නැහැ. ඉතින් ඒ දක්ෂතාවය හැකියාවකින් තමයි ඇයට ඒ වාසනාව මහිමත් එක්ක ඒ තරම් පැසසීම් වලට ලක් වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් නිකමට හිතන්නකෝ සිනමා නිලියකට මේ පුළුවන්කම ලැබෙනවද කියලා නොකඩවා අවුරුදු 12ක් ජනප්‍රිය සම්මානය දිනා ගන්න. ඇයට පුළුවන්කම ලැබිලා තියෙනවා ස්ලිම් නිල්සන් සම්මානය අවුරුදු 12ක් නොකඩවා දිනා ගන්න. ඒක ඇත්තටම ජයග්‍රහණයක්. මිනිස්සෙගේ හිතේ රැඳෙන නිලියක් වෙන්න, නළුවෙක් වෙන්න හැමෝටම බෑ. ඒක හරිම අමාරුයි. ඒ කියන්නේ ජනප්‍රියත්වය පවත්වගෙන යනවා කියන්නේ අපි කියනවානේ ප්‍රසිද්ධත්වය සහ ජනප්‍රියත්වය කියන්නේ දෙකක්. ප්‍රසිද්ධ වෙන්න ලේසි, හැබැයි ජනප්‍රිය වෙන්න අමාරුයි. ජනතාවගේ ප්‍රිය ජනප්‍රිය වෙන්න හරිම අමාරුයි. ඉතින් ඒ ජනප්‍රිය වුණත් ඒ ජනප්‍රියතාවය රැකගෙන ඉදිරියට යන්න, රැකගෙන ඒ කලාවේ ගමනක් යන්න හරිම අමාරුයි. අද වෙනකොට ලෝකේ ඒ තරු ගුණය සහ ඒ ගුණයෙන් හෙබි නළු නිලියන් ඉන්නේ හරිම අඩුවේ. එක්කෙනෙක් මේ මාලිනී ෆොන්සේකා. අනිවාර්යයෙන්ම. ඒ වගේමයි මේ දක්ෂතාවයන්, මේ හැකියාවන්, මේ වාසනා මහිමේ තියෙන මේ මාලිනිය නැත්නම් මාලිනී ෆොන්සේකා මහත්මිය ලංකාවේ චිත්‍රපටවලට විතරක් නෙවෙයි දායක වෙලා තියෙන්නේ. එතනින් එහාට ගිහිල්ලා ඉන්දියානු සිනමාවෙත් එතුමිය තමන්ගේ දායකත්වය ලබා දීලා තියෙනවා. 1978 අවුරුද්දේ පයිලට් ප්‍රේම්නාත් කියන චිත්‍රපටියත් එක්ක සම්බන්ධ වෙන්න මෙතුමියට හැකියාව අවස්ථාව උදා වෙනවා. එතනදී එතුමිය සම්බන්ධ වෙන්නේ සිවාජි ගණේෂන් කියන ප්‍රවීණ ඉන්දියානු නළුවත් එක්ක ඒ ඔහුත් සමග සම්බන්ධතාවයක් පවත්වාගෙන මේ ඉතින් ඉන්දියානු ප්‍රවීණ චිත්‍රපටි නළු සිවාජි ගණේෂන් සමග එතුමියට හැකියාව අවස්ථාව උදා වෙනවා මේ චිත්‍රපටියත් එක්ක සම්බන්ධ වෙන්න සහ ඒ චිත්‍රපටියට තමන්ගේ දායකත්වය ලබා දෙන්න. ඔව් මාලිනී ෆොන්සේකා කියන්නේ අර අද අපි කාලේ, ඒ කියන්නේ මේ කාලේ අපි දන්න නිලියක් නෙවෙයිනේ. ඒ කියන්නේ අපි කතා කරොත් ඇත්තටම අපේ පරම්පරාවට වැඩි අයව හඳුනන්නේ අපේ අම්මගේ, අත්තම්මගේ ඒ පරම්පරාවේ මිනිස්සු. ඒ පීක් එක අපේ පරම්පරාව නෙවෙයි අපිට කලින්, හැබැයි තාමත් ඒ පීක් එක තියෙනවා. අදට අපිත් ආදරය කරන චිත්‍රපටි දෙනවා. ඉතින් නිකමට හිතන්න අයියේ මම 10 11 වසරේදී බැද්දේගම කියලා පාඩමක් දෙනනේ අපේ සිංහල සාහිත්‍යයේ. ඉතින් මේ පාඩමේදී අපිට තියෙන්නේ බැද්දේගම පොත කියවන්න. වුල්ෆ් මහත්මයාගේ. එතකොට මේ පොත කියවද්දි පොත කියවන්නට ටිකක් කම්මැලිනේ. දැන් අපිට චිත්‍රපටිය දාලා පෙන්නුවා අපේ ටීචර්ස්ලා සර්ලා මේ බලන්න මේකයි චිත්‍රපටිය කියලා. ඉතින් අර අපි ටිකක් අර කළු සුදු චිත්‍රපටිය එක්ක නැහැනේ. අපේ ඇස් පුරුදු වෙලා තියන්නේ, අපේ හිත පුරුදු වෙලා තියන්නේ අපි අලුතෙන් එන කලර් චිත්‍රපටි වලටනේ. එතකොට අරක ටිකක් අමාරුයි. හැබැයි මට හොඳට මතකයි මම මේ චිත්‍රපටය හරිම ආසාවෙන් නරඹුවා පුංචි මැනිකාගේ ලස්සන නිසා. බැද්දේගම චිත්‍රපටය හරිම ලස්සන රූපයක්, හරිම ලස්සන රංගනයක්. අනිවාර්යෙන්ම ඔබට මතක ඇති ඔබ සිංහල සාහිත්‍යය ඉගෙන ගත්තා නම් ලංකාවේ O level A level ලියන්න මේ චිත්‍රපටය ඔබ නරඹන්නට ඇති. ඔබට මතක ඇති මම මේ කියන දේ එක්ක ඔබ එකඟ වෙනවා ඇති. කළු සුදු චිත්‍රපටයක් වුණත් හරිම ආසාවෙන් අපි ඒ රංගනය බැලුවා.